ya. Bal painawa mama painawa. Ayyo. මේ ඉන්න මගේ අක්කා. ඉවරයි. ඉතිරියව පස්සට. ඔන්න අපි අද අපේ ගෙදර යනවා. හරියට එනවා පිටිපස්සේ. මේ අපේ ගෙදර නෙවෙයි. අපි දැන් ලොකු අම්මලා ගෙදර ඉඳලා එහෙමම අපේ ගෙදර යනවා. අම්මා එන්නොද? ආයෙ පෙන්නන්නුලා පෙර කනවා කියලා. පොඩ උඩට එන්නකෝ. ඒ පාර හදලා නෑ ඒකයි. පෙන්නන්න හල ඔයා පෙර කනවා කියලා. ඔයා ඉතින් මෙහෙ නෙවෙයිනේ ඒ කියන්නේ. ඔයා පෙර එහෙම දැකලා නෑනේ. මේ දැන් අපි ඉන්නේ කැප්පෙඩිපොළ. කණිය නුවරඑළිය ගිහිල්ලා එහෙම මාව ලොකු අම්මලා ගෙදර. ඊපස්සේ ඊයේ රෑ මුකුත් ගන්න බැරි වුණා මේ මොනවාද ෆෝන් එකත් එක්ක හිටියොත් අපිට අපේ ෆෝන් එක මිස් වෙනවා. මේ එහෙනම් අපි දැන් යන ගම. බණ්ඩාරවල ටවුන් එකට තමයි කෙලින්ම යන්නේ. ගිහිල්ලා අපි බලමු. බයි. Orang rugi lah sana. Magi jaket tega. මේ මෙතන ඉන්නවා අච්චේ. මේ බලු පැට්ටු ටික ඉන්නවා මෙතන. ඕ. කොහෙට ගිහින් තියන්නේ? එහෙමද? ඒක තමයි මේ දෙන්නම ඉන්නවා මෙතන. දෙන්නෙක් ඉන්නවා. ගෙනත් දෙන්නද? අර එක්කෙනෙක් නම් අර මේක ඉතින් අපි ටවුන් එකේ ඉන්නේ. දැන් ඉන්නේ බණ්ඩාරවල සිටි සෙන්ටර් එකේ. මෙයා විතර මයික් එකක් ආවා. දැන් ඉන්න වැඩි වෙලාවක් නෑ අපි කෙලිම ගෙදර යන්න ඕන. ගෙදර තව කට්ටියක් ඉන්නවා. අපි යම් බයි. හැමතැනම කට්ටිය. මේ vlog එක මම දන්න ඕනට ලස්සන කියලා අපිට මාර ඉන්ට්‍රස්ටිං. බයි. දැන් ගෙදර යනවා. අපි දැන් තව යාළුවෝ දෙන්නෙක් හම්බෙමු. ඒ දෙන්න කියන්නේ මම ඉන්නේ අපේ ගෙදර. ඒගොල්ලෝ අපේ ගෙදර ඇවිල්ලා ඉන්නේ. මේ ආප් එකේ වීඩියෝ එකට ගමු. මේ හින්දා දැන් මම ඔයාලට යාළුවා පෙන්නන්නම්. Hi.
හායි කියන්න. හායි. මේ ඉන්න අපේ මල්ලි හිට ගන්න බලු අනිස්සම පවුනේ. උත්තර වෙන්නේ පාරේ මේ පොඩක් මම අර මේ කට්ටි දැන්. මේ ඉන්න අපේ මල්ලි කො හායි කියන්න. හිට ගන්නවා. හිට ගන්න පොඩ්ඩක්. ඇත්තේ. මෙන්න මෙහෙම වහින නිසා තමයි අපිට අද නෙවෙයි අපිට ඇවිල්ලා ඇවිදින්න වෙන්නේ නැද්ද නේද හලෝ නෑ අනකො හොඳටම වහිනවා එළියට යන්නවත් විදිහක් නැහැ